Are you here to learn about doorstep fraud? Not how to perpetrate it, how to avoid it. You just need to remember this. Scams. Stop, check, ask, mine, share. හරි ඔන්න ආයුබෝවන් කියලා අදත් ඔයාලව සංජීත් රන්දි YouTube channel එකට අපේ YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අදත් මම අරගෙන ආවේ මේ ගොඩක් අත්‍යවශ්‍ය ඔයාලට useful වෙයි කියලා හිතන වටින කියන වීඩියෝ එකක්. ඒකින්ද තාමත් අපේ channel එකට අලුත් නම් අපිව subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරන්න කියලා ආදරයෙන් මතක් කරනවා. ඒ වගේම මේ වීඩියෝ එක හොඳ නම් අනිත් අයට බලන්න ෂෙයා කරන්න ඒ වගේම ලයික් කරන්න කමෙන්ට් කරන්න ඔන්න ඔය ටික මතක් කරලා අද අපි කතා කරමු ඔයගොල්ලෝ thumbnail එකේ දැක්ක විදිහටම UK වල ඉන්න කම්බහුරු ගැන සහ කම්බහුරුන්ගෙන් කොහොමද පරිස්සම් වෙන්නේ කියලා. ඉතින් මේක දැන් මෙච්චර කල් මම මේක මේ ඔළුවේ තියාගෙන හිටපු වීඩියෝ එකක්. මෙච්චර කල් ගෙනාවේ නැත්තේ මොකද මේ දේවල් ටිකක් එක්ස්පීරියන්ස් කරන්න ඕන. මේ වගේ පර්සනල් එක්ස්පීරියන්ස් මම ඔයාලත් එක්ක ගොඩක් ෂෙයා කරගන්නේ. මම මේ වීඩියෝ එක මෙච්චර කල් කරන්න පරක්කු වෙච්ච හේතුව තමයි දැන් අපි ඇවිල්ලත් අවුරුදු දෙකක් කිට්ටු වෙන්න යනවනේ. ඒ අවුරුදු දෙක තුල මමත් යම් data ටිකක් එකතු කරගත්තා. ඒ වගේම මගේ යාළුවන්ගේ එක්ස්පීරියන්ස් වලට අහුම්කම් දුන්නා. ඒවා ෂෙයා කරගත්තා. ඒ අනුව මට ඔයාලට ලොකු දෙයක් කියන්න පුළුවන් හින්දා ඔන්න ඉතින් අද කොහොම හරි මේ වීඩියෝ කරන් ආවා. ඉතින් අපි අද කතා කරන්නේ UK ස්කෑමර්ස්ලා ගැන. ඉතින් ඉංග්ලන්ඩ් කියන්නේ UK කියන්නේ මම හිතන්නේ ලංකාවේ මෙච්චර හොරු නෑ. ලංකාවේ බොහොම අහිංසක හොරු. මේ ඉන්නේ කම්බ හොරු. පළවෙනි උදාහරණය මම කියන්නම් මගේ යාළුවෙක්ට වෙච්ච දෙයකින්. සහ ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක කරන්න හේතුව තමයි මේ ගැන දැනුවත් කරලා මේ ස්කෑමර්ස්ලාගෙන් පරිස්සම් වෙන්නේ කොහොමද කියන එක. ඒවා ඔයගොල්ලන්ට ස්කෑමර්ස්ලා ඔයගොල්ලන්ට ලං වෙන්නේ කොහොමද? කොහොමද ඒගොල්ලන්ට ඔයගොල්ලන්ගේ data යන්නේ? මේ ඔක්කොම විස්තර අද වීඩියෝ එකේ මම ඔයාලට කියලා දෙනවා. විශේෂයෙන්ම මම අද කියලා දෙන්නේ කොහොමද UK ස්කෑමර්ස්ලාගෙන් පරිස්සම් වෙන්නේ ඔයගොල්ලන්ගේ අතේ තියෙන තුට්ටු දෙක පෙන්සේ පව් පරිස්සම් කරගන්නේ කොහොමද කියලා තමයි අද වීඩියෝ එකෙන් කියලා දෙන්නේ. ඒකින්ද දිගටම වීඩියෝ එක බලන්න. හරි. පළවෙනි උදාහරණය තමයි මේක සිද්ධ වුණේ මගේ යාළුවෙක්ට. ඔයගොල්ලෝ දන්න එක්කෙනෙක් ඒකට මම මේ වෙලාවේ යාගේ නම මේ සම්බන්ධව ඔයාලට එක්ස්පෝස් නොකර ඉන්න. මේක උනේ එයා කම්පැනි එකට ගිය අලුත ඒ ජොබ් එක ගත්ත අලුත එයාට කෝල් එකක් එනවා. දන්නේ නැති නම්බරයකින් ඒ කෝල් එක ඇවිල්ලා එයාට කියනවා ඔයා ටැක්ස් ගෙවලා නැහැ. ඔයාට අදාළ අවුරුද්දට ගෙවන්න ඕන ටැක්ස් ටික ගෙවලා නැහැ. ඒකින්ද ඔයාගේ account එකේ තියෙන ඔක්කොම සල්ලි අපි ෆ්‍රීස් කරනවා. ඒකින්ද මේ අදාළ ටැක්ස් එක ගෙවලා ඉන්න. ඊට පස්සේ යාව කෝල් එක කට් නොකර විනාඩි 45ක් පැයක් කිට්ටු වෙන්න ඒ ස්කෑම් එයාට කතා කරලා ඒක ඇත්තම කතාවක් විදිහට එයාව අන්දවන්න හදලා තියෙනවා. ඒ වගේම එයා ඒ මොහොත ඒ විනාඩි 45 ඇතුළත ඇඳලා තිබ්බා. ඒ කියන්නේ එයා ඇත්තටම හිතලා මෙහෙම වෙන්නේ නැහැ. මේක ඇත්ත කතාවක්, ඇත්ත කෝල් එකක්. එහෙම වෙන්න හේතුව තමයි එයාට කියලා තියෙනවා ඔයාට සැකනම් අපි මේ කතා කරන්නේ මෙහෙම දෙයකින් කියලා ඔයා දැන් චෙක් කරලා බලන්න මේ මොබයිල් මේ ෆෝන් නම්බර් එක ඒ අදාළ ආයතන හිතන්නකෝ දැන් ඔයගොල්ලෝ ටැක්ස් ගෙවුවේ නැත්තම් ඒ ටැක්ස් ගෙවන්න ඕන ආයතනයක ෆෝන් නම්බර් එකක් කියලා හිතන්නකෝ. ඒකට ලීගලි ඇක්ෂන් ගන්න තැනක් තියෙනවා කියලා. අන්න ඒ ෆෝන් නම්බර් එක තමයි කතා කරලා දෙන්නේ. මේ ඇත්තට මේ වෙලාවේ ඇත්තට මේ වෙලාවේ චෙක් කරලා තියෙනවා ඉන්ටර්නෙට් එකෙන් මොබයිල් නම්බර් එක ඒ ෆෝන් නම්බර් එක ඇත්තට මේ ආයතනයේ ෆෝන් නම්බර් එකෙන් තමයි මේ කතා කරලා තියෙන්නේ මේ ස්කෑම. ඒ වගේම හැබැයි මෙයා හදිස්සි වෙලා නැහැ ඒගොල්ලන්ට ගෙවන්න ඕන ගාන ගෙවන්න. මෙයා ඒ කෝල් එක ඉදිද්දිම මෙයාගේ කම්පැනි එක කන්ටැක්ට් කරලා අහලා තියෙනවා මෙන්න මෙහෙම කෝල් එකක් ආවා මට තාමත් ලයින් එකේ ඉන්නවා. ඕගොල්ලන් ටැක්ස් ගෙවුවද නැද්ද? මෙන්න මෙහෙම ටැක්ස් ගෙවන්න කියලා මගෙන් සල්ලි ඉල්ලනවා. ඊට පස්සේ කම්පැනි එකෙන් කියනවා නෑ අපි හරි විදිහට ඕගොල්ලන්ගේ ටැක්ස් ෆයිල් මේන්ටේන් කරනවා. ටැක්ස් ටික හරියට කැපෙනවා. ඉතින් ඒකින්ද මේ ඒවට අහු වෙන්න එපා ඔය ස්කෑමර්ස්ලා. එහෙම කිව්වට පස්සේ පොර කොහොම හරි බේරිලා තිබ්බා. ඉතින් ඒක ඔයගොල්ලෝ හිතන්න ඉතින් වෙන කෙනෙක්ට එහෙම කිව්වනම් ඔයාගේ account එකේ තියෙන 100 ඔක්කොම සල්ලි අපි ෆ්‍රීස් කරන. ඒකෙන්ද මේ අදාළ ටැක්ස් ගාන අපිට ගෙවන්න කියලා.
වෙන කෙනෙක් නම් ඉතින් අහු වෙනවනේ. මොකද ඒ කතා කරන නම්බර් එකත් හරි, කතා කරන තොරතුරු ටිකත් හරි. කොහොම හරි ඉතින් මගේ යාළුවා ඒ සිද්ධියෙන් බේරලා තිබ්බා. එයා ඉතින් මොලේ කල්පනා කරලා වැඩ කරපු හින්දා ඕක තමයි පළවෙනි උදාහරණය. ඉතින් ඔයගොල්ලන් හිතන්න පුළුවන් මේ අනිත් එක මම කියන්න ඕන මේ ඔක්කොම කෝල්ස් එන්නේ අපේ අල්ලපු රටේ. මෙහි ඉන්න වැඩිපුරම හොරු ඉන්නේ අපේ අල්ලපු රටේ. මම කියන්නේ මගේ එක්ස්පීරියන්ස් එක අනුව මේ දැන් මෙහි ගොඩක් ඔයගොල්ලන් ආවට පස්සේ UK ආවට පස්සේ ගොඩක් අයට තේරෙයි මෙහි මේ ගොඩක් දේවල් සපෝට් ලෙවල් එතකොට මොනවා දේවල් ගත්තත් ගොඩක් අයට අල්ලපු රටේ තමයි අපිට කෝල් එක එන්නේ. දැන් ඔක්කොම අවුට්සෝස් කරලා තියෙන්නේ. ඉතින් ඒක ගොඩක් අල්ලේ ඒ වගේම ස්කෑමර්ස්ලා හොරු ඉන්නේ ඒ රටේ ගොඩක්ම අපිට එක්ස්පීරියන්ස් උනේ ඒ කෝල්ස් තමයි. ඉතින් ඔන්න පරිස්සම් වෙන්න ඕන එක තැනක්. කොහොමුණත් හැමතිස්සෙම මොකකට හරි සල්ලි ගෙවන්න කලින් ඕගොල්ලන්ගේ account details share කරන්න කලින් අනිවාර්යයෙන්ම පරිස්සම් වෙන්න කියන එක මම ආදරෙන් කරුණාවෙන් මතක් කරනවා. ඒක තමයි මේ රටේදී පරිස්සම් යුතු පළවෙනිම තැන. ඕගොල්ලන්ගේ account details කිසිම කෙනෙක්ට කිසිම මොහොතක share කරන්න එපා. ඕගොල්ලෝ මොනවාරි payment එකක් කරනවා නම් අනිවාර්යයෙන්ම Apple Pay, Google Pay, ඒ වගේම PayPal ඔන්න ඔය වගේ secure payment gateways through කරන්න කියලා මම ඕගොල්ලන්ට මේ වෙලාවේ මතක් කරනවා. ඒක තමයි තමන්ගේ තුට්ටු දෙක පරිස්සම් කරගන්න. මොකද මෙහි ඇවිල්ලා ගොඩක් කට්ටිය සල්ලි හම්බ කරන ගොඩක් දුක් විඳිනවා. ඉතින් ඕක ස්කෑමර්ස් ලටවත් කොහෙවත් තින්න හොරෙක්ට දෙන්න නෙමෙයිනේ අපි මේ සල්ලි හම්බ කරන්නේ. ඉතින් ඒකින්ද තමන්ගේ සල්ලි ටික පරිස්සම් කරගන්න. ඒ ස්ටෙප්ස් අනුගමනය කරන අනිවාර්යයෙන්ම පේමන්ට් කරන්න කලින් ඕගොල්ලෝ පේමන්ට් ගේට් එක secure කරගන්න. ඒකින්ද දැන් ඕගොල්ලෝ දන්නවනේ අනිවාර්යයෙන්ම දැන් අපි මෙහාට පස්සේ ගොඩක් වෙලාට online බඩු තමා මොන හරි ගන්න නම් ගන්න Amazon, eBay, දැන් අලුත් app එකක් තියෙනවා Temu කියලා. ඉතින් ඕවට සල්ලි දෙන්න කලින් විශේෂයෙන්ම දේවල් ගොඩක් ඔයගොල්ලෝ දැන් හිතන්න ඔයගොල්ලෝ Apple phone එකක් use කරනවා කියලා. එතකොට අනිවාර්යෙන් අපි හිතමු Temu එකට payment එකක් කරන්න තියෙනවා. ඔයගොල්ලන්ගේ payment gate එක ඔයගොල්ලන්ගේ face එක අනිවාර්යෙන් මේකේ තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ගේ face එක recognize කරලා තමයි payment එක වෙන්නේ. ඒකින්ද සමහර දේවල් තියෙන එතනින් එහාට bank එකේ bank app එකට log වෙලා ඒකෙන් අපි approve කරන්න ඕන. ඔයගේ ඉතින් වගේ ගොඩක් secure payment method use කරන්න ඔයගොල්ලෝ මොනවද payment කරනවා නම් ඒකින්ද අනිවාර්යෙන්ම ඔයගොල්ලෝ scammers ළඟින් බේරෙන්න ඕන නම් මෙන්න මේ දේවල් අනිවාර්යයෙන්ම අනුගමනය කරන්න. ඔයගලන්ට ඔය මම පළවෙනි එක්ස්පීරියන්ස් එක තමයි මම මේ ෂෙයා කරේ මගේ යාළුවෙක්ට වෙච්ච දෙයක්. ඊළඟට මට කියන්න තියෙන්නේ ඕගොල්ලෝ ඔයගොල්ලන්ගේ ෆෝන් නම්බර් එක දැන් මෙහා ආවට පස්සේ දැන් අලුත් ෆෝන් නම්බර් එකකට ගන්නේ. ස්පෙෂලි ෆෝන් නම්බර් එක through තමයි ඔයගොල්ලෝ ස්කෑමර්ස්ලා ඔයගොල්ලන් contact කරන්නේ. මේල් වලින් දැන් ගොඩක් වෙලාවට ස්පෑම් ෆෝල්ඩර්ස් වලට යනවා. ඉතින් ගොඩක් ඒවා identify වෙනවා. මේ ස්කෑමර්ස්ලා ගොඩක් වෙලාවට ඔයගොල්ලන්ට ටෙක්ස්ට් එකක් හෝ කෝල් එකක් තමයි අනිවාර්යයෙන් ඔයගොල්ලෝ මොබයිල් නම්බර් එකට දෙන්නේ. ඒකින්ද විශේෂයෙන්ම ඔයගොල්ලෝ පරිස්සම් වෙන්න. ඔයගොල්ලන්ගේ මොබයිල් නම්බර් එක කාට හරි share කරනවා නම් මෙහිදී ඒක අත්‍යවශ්‍ය තැනකට විතරක්ම share කරන්න. මොකද මොබයිල් නම්බර් එක share වුණාට පස්සේ ඕකෙන් බේරෙන්න හරි අමාරුයි. දැන් මොබයිල් නම්බර් එක ඔයගොල්ලන්ට share වෙන තැනක් තමයි ඔයගොල්ලෝ මෙහෙට හරි කොහේ හරි රටකට ගියාට පස්සේ මේ ඔයගොල්ලෝ ගෙවල් හොයන්න හදනවානේ. එතකොට ඔයගොල්ලෝ එක එක ඒජන්සි වලට කතා කරනවා. එතකොට ඒ database වලට ගහලා ඒගොල්ලෝ ෆෝන් නම්බර් එක ගන්නවා. එතකොට මොනවා හරි ඔය දැන් ඒතකොට මාකටිං වැඩවලට Facebook එකේ මොනවා හරි ඔයගොල්ලෝ online marketing හරි ඒ වගේ මොනවා හරි වලට ෆෝන් numbers දෙනවනම් ඒව through අනිවාර්යයෙන් ඔයගොල්ලන්ගේ details එළියට යනවා. ස්පෙෂලි කියන්න ඕන ඔයගොල්ලන්ට WhatsApp through මොනවා හරි links එනවනම් ඒ links කිසිම විටක secure නැත්තම් දන්නේ නැත්තම් secure කියලාවත් හොයන්න තේරෙන්නේ නැත්තම් ඒ links වලින් වෙන දේ ඔයාලට අරවා දෙන්නම් මේවා දෙන්නම් කියලා ක්ලික් කරනකොට ක්ලික් කරන්න එපා. ඊට පස්සේ සමහරවිට ඔයගොල්ලන්ගේ ෆෝන් එක හැක් වෙන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ Facebook එක හැක් වෙන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ YouTube එක හැක් වෙන්න පුළුවන්. links ක්ලික් කරන්න එපා. දැන් ওই විදිහට දැන් මම මේ කියන්නේ හැමතිස්සෙම නේ දැන් ඔයගොල්ලෝ දන්නවා පහුගිය කාලේ ගොඩාක් ජනප්‍රිය වෙච්ච app එකක් තියෙනවා online මේ app එකක් Temu කියලා. ඉතින් ඒ app එක ආපුම කාලේ මම උනත් ඒ ක්ලික් කරේ නැහැ. හැබැයි ඒ වෙනකොට ඒ app එක ගැන මම හොයන්න ගත්තා. ඒක දන්න කයකින් අහුවට පස්සේ ඒ වෙනකොට ඒක ගොඩක් ප්‍රසිද්ධ ලෝකෙ පුරා ජනප්‍රිය වෙමින් පවතින මාකටිං වෙබ්සයිට් එකක් කියලා තේරුණාට පස්සේ ඇප්ලිකේෂන් එකක් කියලා තේරුණාට පස්සේ අපි ඒක ඇක්සෙප්ට් කරලා ඒක ගත්තා. ඒක ගැන වෙනම කතා කරන්න ඕනේ. ඒක next level marketing Temu කියන එක දැන් ලෝකෙ පුරා ජනප්‍රියයි. ඉතින් ඒක වෙනම දෙයක්. හැබැයි ඕගොල්ලන්ට එන links කොයිම විටකත් ක්ලික් කරන්න එපා. දැන් ඕගොල්ලන්ට තේරෙනවනේ ඕගොල්ලන් අනිවාර්යෙන්ම ස්කෑමර්ස්ලා එන්නේ ඔයගොල්ලන්ගේ ගොඩක් වෙලාවට ඔයගොල්ලන්ගේ සල්ලි ටික හොරගම් කරනනේ. ඔයගොල්ලන්ගේ අතේ තියෙන ඔයගොල්ලන්ගේ account එකේ තියෙන සල්ලි ටික හොරගම් කරන් තමයි ඕනම ස්කෑම් කෙනෙක් try කරන්නේ. YouTube එකක් hack කරත්, Facebook එකක් hack කරත් මොනවා හරි දෙයක් තමන්ගේ personal දෙයක් හොරගම් කරන තමයි scammers ලා ඉන්නේ. ඉතින් ඒකට අහු නොවෙන්න මෙන්න මේ steps ටික හරියටම පිළිපැද්දොත් ඔයගොල්ලන් ඒකට අනිවාර්යයෙන්ම අහු නොවි ඉන්න පුළුවන්.
දැන් මම තව ෂෙයා කරන්න මේක ඇත්තටම සිද්ධ වුණේ චමරන්දිට. එතකොට එයාට කෝල් එකක් ආවා. දැන් අපි මෙහි පාවිච්චි කරන්නේ 3 කියන සිම් එක. දැන් මෙහි ඔයගොල්ලෝ දන්නවා මෙහි සාමාන්‍යයෙන් කොන්ට්‍රැක්ට් වලට ඕනම දෙයක් ගන්න පුළුවන්. ක්‍රෙඩිට් ස්කෝර් එක හොඳ නම් ඔයගොල්ලන්ට ඕනම දෙයක් ගන්න මෙහි එච්චර ප්‍රශ්නයක් නැහැ. ලංකාවේ කට්ටක් ගන්න දැන් Apple phone එකක් ගන්න ඕන නම් කෑෂ් තියෙන කෙනෙක්ට සල්ලි දීලා එකපාර ගන්න වගේම සාමාන්‍යයෙන් monthly rental එකක් විදිහට ගෙවන්න පුළුවන් විදිහට සාමාන්‍ය add to bill විදිහටම phone එක ගන්න පුළුවන්. මාසෙකට pound 30කට වගේ ගන්න Apple latest phone එකක් ගන්න පුළුවන්. ඉතින් ජවරන්තිට ආව offer එකක් තියෙනවා 3 එකේ මේ ඒක මේ ඔයගොල්ලන්ට Apple ඕන ෆෝන් එකක් ගන්න පුළුවන්. කෝල් එකක් ආවා. ඒක ෂුවර්. දැන් අපි දන්නනේ මේ ඉංග්‍රීසිුත් අපිට අඳුර ගන්න පුළුවන් ප්‍රොනවුන්ස් කරනකොට ඉන්දියන් කාරයෙක්ද වෙන කොහේ හරි කතා කරන කෙනෙක්ද කියලා අඳුර ගන්න පුළුවන්. ඒකත් ඉතින් අල්ලපු රටින්ම තමයි ආවේ. සමහරවිට ඉන්දියන් කාරයෙක් වට ඒක මෙහි බහුලව භාවිත වෙනවා. මොකද ඒක වෙනම කතා කරන්න ඕන මාතෘකාවක්. අපි ඒක ඉස්සරහට කතා කරමු මේ අල්ලපු රට ගැන. මේ හැම පැත්තෙම හොඳක් තියෙනවා නරකක් තියෙනවා. ඉතින් ඒක පැත්තකටම තියලා අපි කතා කරමු ස්කෑම් එක ගැන. ඉතින් චමරන්දිට කෝල් එක ආවේ මේ ඔයාට 3 එකෙන් ෆෝන් එකක් අඩුවට ගන්න පුළුවන් මෙච්චරයි ගාණක් කියන්නේ එහෙම කියලා. ඉතින් මම හොඳටම දන්නවා සාමාන්‍යයෙන් මමත් ලවුඩ් ස්පීකර් දාන්න කියලා තමයි කතා කරේ. ඒක ස්කෑම් එකක් කියලා දන්න. හැබැයි ස්කෑම් එකේ ටයිප් එක අඳුර ගන්න ඕන හින්දා මම චමරන්දිට කිව්වා කෝල් එක කතා කරගෙන දිගටම යන්න කියලා. ඒකෙදි දැන් සාමාන්‍යයෙන් ඔයගලන්ට මම කියනවා මේ ෆෝන් එකක් ගන්නවා නම් අපි අදාළ ආයතනයට ගිහිල්ලා අපිට මේ ෆෝන් එකක් ඕන අපි කොන්ට්‍රැක්ට් එකකටද මොකටද ඕන කියලා අදාළ ආයතනෙට අපි කතා කරලා ගන්න වෙන අපි පස්සේ ෆෝන් එක දෙන්න තරම් එළවන්නේ නැහැ මේ. ඉතින් එහෙම මාකටිං තියෙනවා ටෙක්ස්ට් එකක් කියනවා වෙබ්සයිට් එකේ දාන. ඒ වගේ තමයි ඒගොල්ලෝ විස්තර කියන්නේ. ඉතින් මේකෙදි කිව්වේ ෆෝන් එක අපි මම මෙයාට කතා කරගෙන යන්න කොහොම ඒගොල්ලෝ කිව්වේ ෆෝන් එක අපි ගෙදරට එවනවා කියලා. අන්න සැක හිතිච්ච පළවෙනි තැන. මම මට කන්ටිනියු කරන් යන්න කිව්වට පස්සේ චමරන්දි දිගටම කතා කරා. ඇයි ගෙදරට එවන්නේ? මට ෆෝන් එක අතට බලලා තමයි ගන්න ඕන. නෑ වටින්ම බලලා ගන්න පුළුවන් අපේ මේ කම්පැනි එක මෙතන තියෙන්නේ. මෙහෙම කියලා පෝස්ට් කෝඩ් එකක් තියුවා. ඊට පස්සේ මම මේ පෝස්ට් කෝඩ් එක චෙක් කරාට පස්සේ සෙන්ට්‍රල් ලන්ඩන් වල 3 කියලා තැනක් එතන නෑ. මොකද මම සාමාන්‍යයෙන් 3 ස්ටෝර්ස් තියෙන තැන දන්නවා. එක්ස්පීරියන්ස් එකෙන් ඒ වගේ ගිහිල්ලා තියෙන හින්දා. ඉතින් අනික මම ගොඩක් වෙලාවට එහෙම පෝස්ට් කෝඩ් එකක් චෙක් කරද්දි ස්ට්‍රීට් විව් එක දාගෙන ගිහිල්ලා බලනවා. ඉතින් ස්ට්‍රීට් විව් එක දාලා ගිහිල්ලා බලද්දි එතන 3 එකක් නෑ. ඒක ආකේඩ් එකක් නෑ. ඒක ඇතුලේ තියෙන්න පුළුවන් කියලා අපිට හිතේ. ඒ වුණාට 3 එකේ මොකක්වත් සිග්නල් එකක් සයින් එකක් නෑ එතන. එතකොට එතන දෙවෙනි තැන තමයි සැක හිතිච්ච එක. පළවෙනි තැන තමයි මට සැක හිතුනේ. ඒගොල්ලෝ මට අපිට කිව්වේ මේ ඕගොල්ලන්ට අපි ඔන්ලයින් ෆෝන් එක වන්නේ. ඔයගොල්ලන්ට අවිල්ල බලලා ගන්න බෑ කියලා. ඒ කියන්නේ බලලා ගන්න බෑ කියලා. බලලා ගන්න ඕන නම් ඒගොල්ලෝගේ අදාළ ආයතනයට එන්න ඕන කියන එක තමයි කිව්වේ. ඊට පස්සේ මම තව ටිකක් කතා කරගෙන යන්න කියලා. තව ටිකක් කතා කරගෙන යනකොට කිව්වා මේක ඉතින් ඔෆර් එක එච්චර කල් නෑ. ඔයගොල්ලෝ දැම්ම ගන්න නම් කන්ෆර්ම් කරන්න. අපිට ඔයගොල්ලන්ගේ කිසිම account details මුකුත් ඕනේ නෑ. කිසිම දෙයක් ඕනේ නෑ. මේ හැබැයි ඒක ඩිරෙක්ට් ඩෙබිට් එකක් සෙට් කරන්න ඕන. ඩිරෙක්ට් ඩෙබිට් කියන්නේ ඔයගොල්ලෝ දන්නවනේ සාමාන්‍යයෙන් මේ account එකෙන් අපි ගානක් ඩිෆයින් කරනවා month end එකේ හරි අදාළ දවසේදී ඒ අදාළ account එකට ඩිපොසිට් වෙන අපි හිතමු රෙන්ටල් එක කියලා අපේ monthly rental එක කියලා ගෙදර ඒක ඩිරෙක්ට් ඩෙබිට් එකක් විදිහට අපිට වෙන කෙනෙක් වෙන ගෙදරකට වෙන account එකකට යවන්න පුළුවන්. ඒක අපේ අනුමැතිය ඇතුළේ. එයාක ඩිරෙක්ට් ඩෙබිට් එකක් සෙට් කරන්න ඕන කියලා. අන්න පුතේ අපි අහුවෙන තැන. ඩිරෙක්ට් ඩෙබිට් එක සෙට් කරන්න ගිහම තුන් අපේ account details ඉල්ල ගන්නවා. අන්නේ එතන account direct details දුන්නා කියන්නේ බඩු බනිස්. හරිද? ඔන්න කොහොම කරත් ස්කෑමර්ස්ලා ෆයිනලි මොන හරි බයිලාවක් ගහලා ඔයාගේ account details ඉල්ල ගන්න තමයි හදන්නේ. හරිද? එතකොට අරව දෙන්නම් මේව දෙන්නම් මේකේ මෙච්චර වාසි තියෙනවා අච්චර වාසි තියෙනවා ඒ වාසි ගන්න මෙන්න මේක කරන්න ඕන කියලා ෆයිනලි account details ඉල්ලනවා. ඔන්න account details ඉල්ලන තැනදී අනිවාර්යයෙන්ම පරිස්සම් වෙන්න. ඒ account details ගන්න ක්‍රම එක එක විදිහට ඉල්ලනවා. ඉතින් එක එක සමහර අවස්ථාවලදී ඇත්තටම අහුවෙනවා. හරිද? කියන අහු නොවි ඉන්න බැරි තැන් එනවා. මම ඒක හොඳටම ඒගොල්ලන්ට අන්තිමට මම කියන්නම්. ඒත් අහුන්නේ නැහැ මම. ඒවට අහු වෙන්න ඔන්න වෙන තියලා බේරුණා. මොකද මොලේ පාවිච්චි කරන්න පුළුවන් ඉතින් අපිට. අපි මේ දෙයක් සාමාන්‍ය පේමන්ට් එකක් කරන්න කලින් සෑහෙන හිතන්න ඕනම දෙයකට. මේ පේමන්ට් එක කරන්න ඇයි අපි බඩුවක් ගන්න කියලා හිතනවනේ ඉතින්. ඒ වගේ තමයි ඉතින් පේමන්ට් එකක් කරන්න කලින් තුන්වෙනි පාර්ශවයකට තමන්ගේ පර්සනල් account details share කරන්න කලින් 100 පාරක් හිතලා මදි 100 ගුණාකාර වලින් හිතන්න. ඒක තමන් පරිස්සම් යුතුයි. මොකද අපි හිතමු දැන් account එක hack කරලා සල්ලි ටිකක් ගියා කියලා ඊට පස්සේ තව account එකක් අරින්න ඕන. account එක අරින්න ගියත් මෙහි ඉතින් එහෙම ලේසිත් නෑ. අනික account ගොඩක් maintain කරා මේකත් ප්‍රශ්නයක්. සාමාන්‍ය ලංකාව වගේ බැංකු 3-4ක accounts තියාගෙන ඉන්නේ නෑ. එතකොට එක account එකයි එක address එකයි ඒවත් ගොඩක් credit score වලට එහෙම බලපාන තැන් තියෙනවා.
ඒකින්ද අපි ඒවැදී ගොඩක් ප්‍රවේශම් වෙන්න ඕන. අනිත් දේ තමයි ඉතින් ඒකෙදී කිවි ඩිරෙක්ට් ඩෙබිට් එකක් සෙට් කරන්න අපිට account details දෙන්න කියලා. ඉතින් එතනදී අපි ඕනේ නැහැ කියලා තිබ්බා. ඊට පස්සේ ඔයගොල්ලෝ තව මුලදීම ඉතින් අහුවෙන්න පුළුවන් ඔයගොල්ලන්ට මේවා ඉතින් ස්කෑම් තමයි. සාමාන්‍ය ඔයගොල්ලෝ ඉතින් ලංකාවේ ඉන්නකොට මෙහි ගෙවල් සර්ච් කරද්දී ගෙවල් වලින් මුලින්ම කියනවා අපි ඩිපොසිට් එකක් දාන්න. ඊට පස්සේ අපි මේක රිසර්ව් කරන්නම් බලන්න දෙන්න බෑ. බලන්න ගියාම එතන ඇත්තටම ගියෙකුත් නැහැ. ඉතින් අර ඒ වගේ කිසිම කෙනෙක්ට රිමෝට්ලි හම්බෙන්නේ නැතුව කන්ෆර්ම් කරගන්න නැතුව කිසිම පේමන්ට් එකක් කරන්න එපා. ඒක තරවල හිතට දාගන්න ඕන දෙයක් ඔයාලා. ඔක තමයි මට ඔයාලත් එක්ක ෂෙයා කරන්න පුළුවන් දෙවෙනි එක්ස්පීරියන්ස් එක. ඔය වගේ තියෙනවා යාළුවෝ කතා කරාම ස්කෑම්ස් වලට අහුවෙච්ච මිනිස්සු සෑහෙන්න ඉන්නවා. ඔහොම ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මෙතනදී අපි මගේ වීඩියෝ එක කරන පරමාර්ථයත් ඉතින් ඔයගොල්ලෝ ස්කෑම්ස් වලට අහු නොවි ඔයගොල්ලන්ගේ තියෙන සල්ලි කොහොමද බේරගන්නේ කියන එක. ඉතින් ඒකින්ද මේක මේ පුළුවන් තරම් ඔයගොල්ලන්ගේ රටවල් වල ඉන්න යාළුවන්ට UK වෙන්න පුළුවන් වෙන රටක ඉන්න යාළුවෙක් වෙන්න පුළුවන් ෂෙයා කරන්න. ඉතින් මේ ඊළඟ එක මම උදාහරණ වලට කියන්නම්. තෙමු ඇප් එක තියෙනවනේ. දැන් මම ස්කෑම්ස් වලට අහු වෙලා නැති තරම් නැහැම තමයි. දැන් මේ මගේ තමයි ෆස්ට් එක්ස්පීරියන්ස් එක. හැබැයි මම ස්කෑම් ගැන අයිඩියා එක තියෙනවා. මම හොයලා බැලුවා මගේ යාළුවගේ තාව චමරන්දිගේ එක උදාහරණයක්. ඒ වගේ ගොඩක් උදාහරණ තියෙනවා. දැන් මම මේ කියන්නම් මේ තව විදිහක්. මට දැන් මගේ සාමාන්‍යයෙන් මගේ ෆෝන් නම්බර් එක මම ෂෙයා කරන්නේ ගොඩාක්ම දන්න සහ අවශ්‍යම දෙයකට තමයි. ඔයලා බලලා තමයි ෂෙයා කරන්නේ. එතකොට දැන් මේ ළඟදී මට මැසේජ් එකක් ආවා. දැන් මම ඔයාලට ඒක පෙන්නන්නම් ස්ක්‍රීන් එකේ. දැන් ඩිලිවරි එක අපි ෆස්ට් අටෙම්ප් එක ෆේල් වුණා. ඒ කියන්නේ දැන් ඒගොල්ලෝ අපේ ගෙදරට ඇවිල්ලා ඩිලිවරි ඩ්‍රයිවර් ගේ නමක් දැම්මා. මොකද ඒ වෙනකොට මම තෙමු එකෙන් ඕඩර්ස් දාලා තිබ්බේ. තෙමු එකෙන් මට එන්නේ එවරි කියන ඩිලිවරි කම්පැනි එක through තමයි එන්නේ. වෙනකොට මට ඩිලිවරි දෙකක් already ඇවිල්ලා තිබ්බා තෙමු එක through තෙමු එකෙන් එවරි කියන ආයතනයේ through. එතකොට මට එවරි කියන ආයතනයකින් මැසේජ් එකක් එනවා මේ ඔයාලට ඩිලිවරි එක අපි මේ ඩිලිවර් කරන්න ෆස්ට් ඇටෙම්ප්ට් එක ෆේල් වුණා. ඒක හින්දා මේ සෙකන්ඩ් ඇටෙම්ප්ට් එකට අපිට කන්ෆර්ම් කරන්න හරියටම හොයාගන්න බෑ. අපේ ඩ්‍රයිවර් බ්‍රයන් ඩිලිවරි ඩ්‍රයිවර් බ්‍රයන් එයාට හොයාගන්න බැරි වෙලා තියෙනවා. ඒකද සෙකන්ඩ් ඇටෙම්ප්ට් එක try කරන්න. ඊට පස්සේ මෙන්න මේ සයිට් එකට ගිහිල්ලා ක්ලික් කරන්න කියලා. ඉතින් මම ඕක එතකොට මම අහුවෙච්ච තැන තමයි මට ඕඩර් එකක් මම වේටින් මම බලාගෙන හිටියේ ට්‍රැක් කරගෙන හිටියේ මට මේ ඕඩර් එකක් එන්න තියෙනවා. හරියට මේ දවස් තමයි මැසේජ් එකක් ආවේ. මේ ඉතින් මම දැන් බලන් හිටියා. මම දැන් ඒ වෙලාවේ මම ඇත්තටම අහුවෙනවා. අහු නොවෙච්ච තැන තමයි මම ඒ ක්ලික් කරලා ගියාට පස්සේ ඒකේ තියෙනවා දෙවෙනි ඇටෙම්ප්ට් එකට අපි charge එකක් ගන්නවා pound 2.50ක. ඒකින්ද ඔයගොල්ලන් ඒ pound 2.50 ගෙවන්න account details set කරන්න කියලා. හරිද? දැන් ඔයගොල්ලන්ට තේරෙනවනේ pound 2.50යිනේ. මගේ delivery එකට pound 2.50යි මට ගෙවන්න පුළුවන්. හරිද? හැබැයි ගෙවනකොට මම මගේ online payment එක කරන්නේ. online payment එක කරාම මම මගේ account details දෙන්න එපා. ඒගොල්ලන්ගේ portal එකනේ. මට ඕන portal එකක් දෙන්නේ නැහැ නේ. ඒගොල්ලන්ගේ portal එකට මගේ card details, මගේ account details, share code එක මොනවා හරි share කරන්න ඕනේ. අන්න එතනදී වෙන කෙනෙක්ට නම් සාමාන්‍යයෙන් එහෙම වෙන්න එපා. වෙන කෙනෙක්ට නම් pound 2.50යිනේ. ආයි හිතන්නේ නැහැ මගේ delivery එක මට එන්න තියෙන delivery එක through එන්නේත් මට. එහෙනම් මම මේ payment එක කරලා ගන්න කියලා තමයි මම හිතන්නේ. හැබැයි ඒ වෙලාවේ pound 2.50ට ඔයා account details share කරා නම් pound 2.50 මේ වගේ pound 25,000 account එකේ තියෙන loss තමයි ඉතින් ඒ වෙලාව ඉවරයි. ඉතින් මං site එක click කරලා බලුවා ඇත්තටම every එකෙන් තමයි message එක ඇවිල්ලා තියෙන්නේ. එහෙම කරා. හැබැයි මම ගිහලා බලුවා every site එකම තමයි තියෙන්නේ. URL වෙනස් වෙන්න පුළුවන්. මම URL එක ඒ වෙලාවට check කරන්නේ මොකද phone එකෙන් check කරේ. ඔය ගොඩක් වෙලාවට check click කරනකොට ඔයගොල්ලෝ බලන්න දැන් අපි හිතමු දැන් ඔයගොල්ලෝ click කරන link එක Facebook link එකක් කියලා. Facebook link එකක් click කරාට Facebook interface එකම තියෙන්න පුළුවන්. හැබැයි ඔයගොල්ලෝ අනිවාර්යෙන් URL එක බලන්න. URL එක Facebook එකේ URL එක නොවෙන්න පුළුවන්. අන්න scammers ලගේ ඊළඟ method එක. දැන් මෙතනදී මම URL එක check කරේ නෑ. මොකද මම ඇත්තටම scammers ලා ගැන idea එකක් තිබිච්ච හින්දා අර account details තිබු හින්දා මම කෙලින්ම තෙමු app එකට log වෙලා මගේ delivery එක, මගේ item එක කොහෙද තියෙන්නේ කියලා track කරා. ඒ වෙනකොටත් මගේ item එක transit එකේ තිබ්බේ. transit එකේ තිබිච්ච හින්දා මම තේරුම් ගත්තා මේක scam එකක්. ඒකින්ද මම ඒක proceed කරේ නෑ. එහෙමම cancel කරලා ඒ phone number එකට හොඳ 2-3ක් කියන dial කරා. හැබැයි phone number එකෙන් answer කරේ නැහැ. ඊට පස්සේ මට calls ආවෙත් නැහැ, message ආවෙත් නැහැ. හරිද?
මොකද ඒ වෙලාවේ මම පේමන්ට් එක කරන්න ඩීටේල්ස් දුන්නා නම් මට ඒ වෙලාවේ අනිවාර්යයෙන්ම sorry.com තමයි මගේ ඩීටේල්ස් උන් අතරට යනවා. ඉතින් ඔන්න ඊළඟ දේ පොඩි ගාණ ඔයගලන්ට පේමන්ට් කරන්න කියන්නේ. පොඩි ගාණ පේමන්ට් කරාට ඔයගලන්ගේ සබ්බ සකලමනාවම එළියට දැම්මා වගේ තමයි වෙන්නේ. පරිස්සම් වෙන්න. හැම තැනකදීම ස්කෑමර්ස්ලාගේ පරිස්සම් වෙන්න ඕන නම් account details share කරන්න එපා. හරි? හරි ඊළඟට මට කියන්න ඕන ඔයගොල්ලෝ දැන් හිතන්න මෙහෙදී අනිවාර්යයෙන්ම අපි කෑෂ් යූස් කරන අඩුයි මේ වගේ රටවල් වලදී. හරිද? එතකොට අපි අනිවාර්යයෙන්ම කාඩ් එක හෝ වෙන පේමන්ට් මෙතඩ් නේ යූස් කරන්නේ. අන්න ඒ අවස්ථාවලදී ඕගොල්ලන් අනිවාර්යයෙන්ම දැන් UK හරි ඉංග්ලන්ඩ් මම හිතන්නේ ලංකාවෙන් එළි ඉන්න ගොඩක් කට්ටියට අලුත් ටෙක්නොලොජි එකත් එක්ක මේ මූව් වෙන්න වෙනවනේ. එතකොට දැන් මෙහි අපි දන්නවා ඕගොල්ලන්ට මම කියලා දීලා තියෙනවා සාමාන්‍යයෙන් බස් එකකට ගියත් ට්‍රේන් එකකට ගියත් පේමන්ට් කරන්න තියෙන්නේ ඒ පේමන්ට් කරන මෙතඩ් එකට අපි කාඩ් එක හෝ අපේ ෆෝන් එක හෝ ටැප් කරලා සාමාන්‍යයෙන් මෙහි ගමනක් යන්න අපි ලංකාවේ නම් වොලට් එකක් අරගෙන යන්න ඕනනේ. දැන් මෙහෙදී අපේ පර්ස් එක හෝ අපේ වොලට් එක හෝ දැන් අපි හිතමු කාර් එකේ යනවා කියලා. කාර් එකේ ගියත් ඔයාගේ ඩ්‍රයිවිං ලයිසන්ස් එක හෝ ඉන්ෂුරන්ස් එක තියෙන්න ඕනේ නැහැ ළඟ. ඔයාගේ නම්බර් ප්ලේට් එක පොලිසියේ ස්කෑන් කරාම ඔයාගේ සියලුම ඩීටේල්ස් පොලිසියේ ඒගොල්ලන්ගේ ස්ක්‍රීන් එකේ ඩිස්ප්ලේ වෙනවා. ඉතින් ඔයාට ලයිසන්ස් තියෙනවද? ඔයා ඉන්ෂුර් කළාද? ඔයා රෝඩ් ටැක්ස් ගෙවනවද? ඒ හැමදේම ස්කෑන් වෙනවා. එතකොට ඔයා පොලිසියට වෙනම පෙන්නන ලයිසන් එක අරන් යන්න ඕනේ නැහැ මේ. හිතන්නකෝ ඔයගොල්ලෝ ඇත්තටම චෙක් කරලා නැවැත්තුවා කියලා දැන් ඔයාට ලයිසන් එකක් නැත්තම් ඒ දවස් 7ක් දෙනවා ඔයාගේ ලයිසන් හරි ඩොකියුමන්ට්ස් හරි ගෙනහැල්ලා පොලිසියට දෙන්න කියලා. එතකොට මෙහි මම මේ කියන්න උත්සාහ කරන්නේ මෙහෙදී අපිට කෑෂ් නැති වුණා කියලා ප්‍රශ්නයක් නැහැ. කාඩ් එක අතේ නැහැ කියලා ප්‍රශ්නයක් නැහැ. ෆෝන් එක විතරක් තිබ්බම ඇති. මේ UK ඕන දිහාවක් ඇවිදලා ඉන්න. මොකද අපිට පේමන්ට් ගේට්වේ එක අපි පේමන්ට් කරන්න අපේ ෆෝන් එක අතේ තිබ්බනම් හරි. හැබැයි ෆෝන් එකට ඕගොල්ලෝ Apple Pay හරි Google Pay දැන් ඕගොල්ලෝ Android නම් ඕගොල්ලන්ට යූස් කරන්න පුළුවන් Google Pay. Apple එක නම් Apple Pay. එතකොට ওই දෙකෙන් එකක් තිබ්බනම් ওই පේමන්ට් ගේට්වේ එක දාගත්තා නම් ඕගොල්ලන්ට ඕගොල්ලන්ගේ පේමන්ට්ස් කරන්න පුළුවන්. අනික ඒක secure. එහෙනම් දැන් හිතන්නකෝ ඔයාලා දැන් මේ කෝච්චියට නග්ගත් කෝච්චියට අපි කාඩ් එක නම් අතේ තියෙන කාඩ් එක ටැප් කරන්න එපා. කාඩ් එක ටැප් කරද්දී ඔයාගේ සියලුම කාඩ් ඩීටේල්ස් ඔයාලට පිටිපස්සින් කෙනාට පේනවා. හැබැයි ඔයා Apple Pay වගේ යූස් කරද්දී ඒක පේන්නේ නැහැ කාටවත්. ඉතින් ඒකේ ඔක්කොම බ්ලර් කරලා තියෙන්නේ. ඔයාව රෙකග්නයිස් වෙන ඔයාගේ ෆේස් රෙකග්නිෂන් එකෙන් තමයි ගොඩක් වෙලාට ඔයාට නැත්නම් ඔයාගේ ෆින්ගර්ප්‍රින්ට් එකෙන් ඒකෙන් තමයි ඔයා කියලා වෙරිෆයි කරගෙන යන්නේ. එතකොට ඔයාගේ ඩීටේල්ස් එක්ස්පෝස් වෙන්නේ නැහැ. ඒකෙන් හැමතිස්සෙම මේ ආවට පස්සේ එළි ඉන්නවනම් ලංකාවෙන් එපිට ලංකාවේ නම් අනිවාර්යයෙන්ම කෑෂ් ඒ කියන්නේ ගොඩක් කට්ටිය කාඩ් පේමන්ට්ස් උත් නැහැනේ ගොඩක් තැන්වල ලංකාවේ. ඒක මෙහෙ වගේ රටක ඉන්නවා නම් අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ ෆෝන් එකට ඒ පහසුකම් ටික පාවිච්චි කරන්න. ඒවා නැත්නම් ඒ පහසුකම් තියෙන ෆෝන් එකක් ගත්තට පාඩු වෙන්නේ නැහැ. ෆෝන් එක විතරක් තියන්න මේ ඕන රටක ඕන තැනක ගිහිල්ලා එන්න පුළුවන්. සල්ලි අතේ තියෙන්න ඕනේ නැහැ. කියන්නේ account එකේ සල්ලි තියෙන්න ඕන. ඉතින් account එකේ තියෙන සල්ලි හොරුන්ට නොදී පරිස්සම් කරගන්න හැටි තමයි මේ කියන්නේ. හරිද? ඉතින් ඒක ගන්න ඔයගොල්ලෝ අහිංසකව දුක් වහන්සේන් හම්බ කරන සල්ලි ටිකට අරින්න බලාගත්තු මම සරල සිංහලෙන් අමුවෙන් කියන්නේ මිනිස්සු මෙහි සෑහෙන්න ඉන්නවා. ඕගොල්ලන්ට අරින්න බලන ඉන්න මිනිස්සු තමයි වැඩිපුර ඉන්නේ. එහෙනම් ඒක ගොඩක් තේරුම් අරගෙන ඕන දිහාවක ජීවත් වෙන්න ප්‍රශ්නයක් නැහැ. තේරුම් අරන් ජීවත් වෙන්න. තේරුම් ගත්තා කියලා අනිත්ෙන්ට තේරෙන්න අරින්න ඕනේ නැහැ. හරිද? මම මේ ඕවරෝල් දේවල් කියන්නේ ස්කෑමර්ස්ලා ගැන කතා කරන ගමන්ම ඉතින් ඕගොල්ලෝ තේරුම් ගන්න ජීවත් වෙන්න. හරි ඊළඟ දේ තමයි ඉතින් ඒ වගේ Apple Pay එකක් යූස් කරනකොට ඒකේ ගොඩක් බෙනිෆිට්ස් තියෙනවා. ඉතින් ඕගොල්ලන්ගේ හැම පේමන්ට් එකම පිළිවෙලට ඕගොල්ලන්ට දෙන accounts වන්තෙන්ට එකේ හදද්දී හැම පේමන්ට් එකම ඉතින් ඕගොල්ලන්ගේ තියෙනවා. ඉතින් ඕගොල්ලෝ දන්නවා කොහොමද transactions වෙලා තියෙන්නේ කියලා. ඒක අමතර දෙයක්. ඉතින් ඒකත් මට මේ වෙලාව වලට මතක් කරන්න ඕන දෙයක් තමයි. හරි හරි මේ බලන්නකො මේ දැන් හම්බෙච්ච දේ මට මම Instagram එකේ inbox එක බලනකොට inbox එකේ එක messages එනවානේ. දැන් යාළුවෙක් එක්ක chat කරගෙනනකොට මම මේ message එක එකපාරට ආවා. මේකේ තියෙන්නේ මගේ Instagram account එකට copyright ඇදලා තියෙනවා. ඒ copyright එක සම්බන්ධව කතා කරන්න මෙන්න මේ text එකට ඒගොල්ලෝ අපිට එවනවා. ඒවා click කරන්න නැතුව මේ Instagram will be send you link එකක් එවනවා. ඒක text message එක copy කරලා paste කරන්න without clicking on it so we can confirm that you are on the මේ වගේ ඒවා මේ තනිකරම scams තමයි. හරිද? ඊට පස්සේ ඊට කියනවා මේ
එහෙම නැත්තම් account එක disable වෙනවා. සාමාන්‍යයෙන් එහෙම copyright strike එකක් එදුණා කියලා එහෙම account disable වෙන්නේ නැහැ මෙහි. එහෙම කරනවා නම් ඒවට process එකක් තියෙනවා. ඊට පස්සේ මම මේ profile එකට ගිහලා බැලුවා. බලනකොට ඒ profile එක followers ලා 600 ගාණක් ඉන්න fake profile එකක්. ඉතින් කෙලින්ම මේ ඒක fake profile එකක් කියලා පේනවා. හරි හිතාගෙන හිටියනම් කෙටි වීඩියෝ එකක් කරන්න. හැබැයි ඉතින් කියාගෙන යනකොට තව දේවල් මතක් වෙනවා. ඉතින් ඒකින්ද මේ දැන් වීඩියෝ එක තව ටිකක් දික් වෙයි. ඉතින් ඕන බ්‍රේක් එකක් අරගෙන තේ එකක් බීලා බිස්කට් එකක් කාලා ආයෙ ඇවිල්ලා බලන්න. අනිවාර්යයෙන්ම අපි subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් තව කෙනෙක්ව දැනුවත් කරන්න ඕන කියලා දැන් මේ මම කරනවා වගේම ඔයාලව දැනුවත් කරන එක ඔයාලට හිතනම් තව කෙනෙක්ව දැනුවත් කරන්න ඕන කියලා මේ සම්බන්ධව මේ වීඩියෝ එක ඔයාලගේ රට යන යාළුවෝ අතර share කරන්න ගොඩක් අයට මේක useful වෙයි. ඉතින් දැන් මම ඉස්සෙල්ලා කිව්වනේ ඔයාලට මේ public place වලදී payments කරද්දී ගොඩක් වෙලාවට secure payments method use කරන්න කියලා card එක වගේ expose කරන්න එපා කියලා. ඒකෙදි මම දෙයක් කියන්නම් මම ඒ වෙලාවේ කියන්න අමතක වුණා. මේ සාමාන්‍යයෙන් ඒ වගේ payments කරද්දී දැන් අපි phone එක tap කරලා හරි card එක tap කරලා හරි payments කරද්දී කියන්නේ ගොඩක් වෙලාවට ඒක මේ පින් එකක් ගන්න නෑනේ. අනේ payments වලදී maximum limit එකක් තියෙනවා 100 pounds. 100 pounds ඔයගලන්ට ඕන නම් පොඩ්ඩක් වෙනස් කරගන්න පුළුවන් බැංක් එකත් එක්ක කතා කරලා. ඉතින් maximum 100 pounds තමයි ඉතින් lost උනත් lost වෙන්නේ ඒ වගේ තැනකදී. හැබැයි ඔයගොල්ලෝ අර වගේ scam කෙනෙක්ට අහු වෙලා card details share කරත් ඔයගලගේ ඔක්කොම සල්ලි ටික lost වෙන්න පුළුවන්. ඉතින් banks වලින් පවා කියනවා ගොඩක් වෙලාවට ඔයගොල්ලෝ shopping කරනවා නම් credit card එක වගේ use කරන්න කියලා. මොකද credit card එකකින් සල්ලි හැදලා තිබ්බොත් ඒගොල්ලන්ට ඒක ආයෙ ඇද ගන්න පුළුවන් බැංක් එකට. මේ personal සල්ලි ටිකක් වෙන account එකට transfer කරලා තිබ්බොත් ඒක කරන්න බෑ. කවුරුත් කාගත් personal bank account එකකින් bank එකට සල්ලි දෙන්න බෑනේ. මගේ bank එකේ account එකේ bank account එකේ තියෙන සල්ලි බැංකුවට ඇදලා ගන්න බෑ. හැබැයි credit card එක ඒ දේ කරන්න පුළුවන් හින්දා ඒක recommend කරනවා. කොහොම වුණත් ඔගොල්ලෝ මතක තියාගන්න ඕන ඔගොල්ලන් ස්කෑම කෙනෙක්ට හරි පොඩෙක්ට හරි අහු නොවී ඉන්න එක ඔයගොල්ලන් වැඩක්. මොකද ඊයේ සල්ලි ටිකක් ආයි ගන්න හරි අමාරුයි. යන එක නවත්ත ගන්න හරි ලේසි. ඒකද මේ ටික අනිවාර්යයෙන්ම දැනුවත් වෙන්න. අනිත් දේ තමයි ඕක ගොඩක් වෙන්නේ තණ්හාව වැඩි වුණාම. ඒකින්ද තණ්හාවත් කන්ට්‍රෝල් කරගන්න. හිතන්නකෝ දැන් තව ස්කෑම් එකක් වෙන්න පුළුවන් ඕගොල්ලන්ට. මෙන්න මෙහෙම ඕගොල්ලන්ට පාර්සල් එකක් එන්න තියෙනවා. මේ වගේ දෙයක් ඕගොල්ලන්ට ලැබෙන්න තියෙනවා මෙන්න මේ තැනින්. ඉතින් ඒකට මෙන්න මේ පේමන්ට් එක කරලා ඒකේ ඩිලිවරි පේමන්ට් ඩිලිවරි charges ගෙවලා ඒ දේ ගන්න කියලා. ඉතින් ඕගොල්ලෝ කල්පනා කරන්න ඕන ඕගොල්ලන්ට කොහෙන්ද එහෙම පේමන්ට් එකක් එහෙම ටැග් එකක් හරි එහෙම පාර්සල් එකක් හරි එන්න දෙන්නේ කියලා. ඕගොල්ලෝ කොයි වෙලාව හරි එහෙම දෙයක් රික්වෙස්ට් කරලා නැත්නම් පේමන්ට් කරලා ඕඩර් කරලා නැත්නම් ඕගොල්ලෝ දන්න ඕගොල්ලන්ට එහෙම දෙයක් එන්න නැහැ කියලා. ඉතින් අර තණ්හාව වැඩි වුණාම මේ කොහෙන් හරි එන දෙයක් Tamanට ගන්න ඕන කියලා හිතුනොත් ප්‍රශ්නයක් පුතේ. ඒකින්ද මචල්ලා තොපිලා පරිස්සම් වෙන්න ඕන ඔන්න ඔය දේවල් වලින්. නන්නාඳුන රටවල් වල ඇවිල්ලා පදිංචි වෙච්චි. ඕගොල්ලන්ට උනත් එක්ස්පීරියන්ස් එක හැදෙද්දි මේ දේවල් ෂෙයා තේරෙන්න ගන්නවා. ඉතින් මම කියන්න ඕනේ ආවට පස්සේ ඔයාලට ඒක තේරෙයි. හැබැයි එතකන් ඕගොල්ලෝ ඕගොල්ලන්ගේ තියෙන සල්ලි ටික පරිස්සම් කරගන්න දැනගන්න ඕන. ඉතින් අනිත් දේ තමයි ගොඩක් වෙලාවට මෙහි ඊළඟ වංචාවල් fraud වෙන්න පුළුවන් public wifi use කරද්දී. ඔයගොල්ලෝ දන්නවනේ ඉතින් public wifi use කරනවා කියන්නේ ඒ wifi එකට ගහලා ඔයගොල්ලන්ගේ secure නැති ඕනම site එකකින් ඔයගොල්ලන්ගේ දේවල් ඇදලා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ ඇත්තටම ඔයගොල්ලෝ secure කරලා තියෙන නම් public networking උනත් එහෙම අදින්න අමාරුයි. හැබැයි public මම නම් recommend කරන්නේ public wifi use කරන්නම එපා කියලා. ඒ කියන්නේ අත්‍යවශ්‍යම දෙයකදී කරන්න. හැබැයි payment එකක් වගේ කරද්දී public wifi එක නම් use කරන්න එපා. දැන් මමත් ඉන්නේ අපේ building එකේ wifi එකේ. දැන් ඒක පබ්ලික් නෙමෙයි. හැබැයි බිල්ඩින් එකේ ඇතුලේ කෙනෙක්ට මොනවා හරි කරන්න පුළුවන්. ඉතින් හැබැයි එළියේදී ගියාම දැන් අපි හිතමු ට්‍රේන් එකක යනවා කියලා. ට්‍රේන් එක ගියාම ට්‍රේන් එකේ wifi තියෙනවා. ඕගොල්ලෝ කොෆි ෂොප් එකකට ගියාම කොෆි ෂොප් එකේ wifi තියෙනවා. ඒ වගේ තැනකදී wifi use කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද මේ ගොඩක් වෙලාවට ඉතින් unlimited wifi unlimited calls contracts වලට තියෙනවා. ඉතින් ඔගොල්ලෝ ඒ ගැන හිතන්නේ නැතුව ගොඩක් වෙලාවට ඉතින් මම රෙකමන්ඩ් කරන්නේ ඒම පැකේජ් එකක් ගන්න කියලා. නැත්නම් ප්‍රීපේඩ් වගේ පැකේජ් එකක් ගත්තොත් එතන ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ හිතනට වඩා සල්ලි කැපෙන්න පුළුවන්. ඊට වඩා ලේසි කොන්ට්‍රැක්ට් එකකට යන එක monthly fixed rate එකක් අරගෙන unlimited ඒවත් එක. ඒකට ඔයගොල්ලන්ට wifi use කරන්න ඕනේ නැහැ. underground tubes යනවා නම් තමයි ඉතින් signal ඇති වෙන්නේ. tube එකේදී wifi ගන්න නැතුව පුළුවන් තරම් ඔයගොල්ලෝ film එකක් phone එකෙන් බලන්න, පොතක් කියවන්න.
ඉතින් ඒ වගේ දේවල් ටියුබ් වල යනවා නම් කරන්න. ඉතින් ටියුබ් එක ගොඩාක් දුර එක දිගට යන්නත් නැහැ. මාරුයි යන්න තියෙන. ඉතින් ඒ හින්දා ඒ වෙලාවට Wi-Fi ඕන වෙන්නේ නැති වෙනවා. ඉතින් ඒ කියන්නේ මම කියන්නේ ඉතින් Wi-Fi use කරන map එක වගේ දාගන්න Wi-Fi use කරන්න ඕන නම් payments මොනවාක්වත් නොකර ඉතින් ඒ දේවල් කරගන්න. ඒකට පරිස්සම් වෙන්න. ඒක තමයි මට දෙන්න තියෙන ඊළඟ advice එක. අනිත් දේ තමයි මේ වෙනකොට ඕගොල්ලෝ දන්නවත් ඇති. සමහරට නොදන්නවත් ඇති. ලන්ඩන් කියන්නේ සෑම විනාඩි 6කට වරක්ම තමන්ගේ ඕනම කෙනෙක්ගේ ෆෝන් එකක් නැති වෙන නගරයක් වෙලා. ඒ කියන්නේ හිතලා බලන්න හැම විනාඩි 6කට වරක්ම ෆෝන් එකක් උස්සන සිටි එක තමයි ලන්ඩන් කියන්නේ. හරිද? ඉතින් ඔහෙදී එන්න තියෙන හිතෙන තරම්ම මේක සුන්දර නෑ. එහෙම වෙන්නේ මේක මල්ටි කල්චරල් ලන්ඩන් කියන්නේ নানা ප්‍රකාර හැම පැත්තෙම මිනිස්සු ඉන්න දෙයක්. ඉතින් මම ගොඩක් වෙලාවට දැන් මගේ channel එකෙම දේවල් ඔයාලට share කරනවා වගේම ඔයගලන්ට මම කියනවා අනිත් දේවලුත් use කරන අනිත් channel බලන්න කියවන්න. ඒතර මේ වගේ දේවල් වලට අහුණු වී ඔයගලන්ට ජීවත් වෙන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ හිතන්න ලන්ඩන් කියන්නේ විනාඩි 6කට වරක් ෆෝන් එකක් නැති වෙනවා නම් ඉතින් ඔයගොල්ලෝ තමයි පරිස්සම් වෙන්න. ස්පෙෂලි මෙහෙදී ගොඩක් පරිස්සම් කරගන්න ඕන ඔයගොල්ලන්ගේ passport එක, driving license ඒ වගේ දේවල් එළියට යනකොට ගොඩක් අරන් යන්න එපා. මට තව ඒක මේ scams වලට මත් නෙමෙයි මම මේ කියන්නේ. ඉතින් ෆෝන් එකක මෙහෙ ඉන්නේ තියන next level හොරු. ඉතින් උන්ට pickpocket ගහන එක nothing. ඉතින් ෆෝන් එක නැති වෙන එක ෆෝන් එක සමහරවිට ඔයාගේ ඇඟේ හැපිලා ඔයාගේ ෆෝන් එක ඔයාගේ ડોකියුමන්ට්ස් එක මිස් වෙන්න පුළුවන්. ඊට අමතරව ඉතින් පිහිදික් කරලා එහෙම බය කරලා ගන්න අයත් ඉන්නවා. එහෙම අහලා තියෙනවා. ඉතින් ඒවෙන් පරිස්සම් වෙන්න කියලා තමයි අපි මේ ඔයගොල්ලන්ගේ දැනුවත් කරන්නේ. ඉතින් ඒකට හේතුව තමයි දැන් හිතන්නකෝ ඔයගොල්ලන්ගේ මොන හරි නැති වුණාට පස්සේ මෙහි පොලිසිය උනත් ඉන්වෝල්ව් වෙන්නේ පවුන්ඩ් 250කට වඩා වැඩි දෙයකට විතරයි කියලා තමයි මම අහලා තියෙන්නේ. 250කට වඩා අඩු ඩැමේජ් එකකට පොලිසිය එහෙම ෆලෝ කරලා සබ් එකක් දෙන්නේ නැහැ කියන එක තමයි මම අහලා තියෙන්නේ. ඒකත් ඉතින් ඔය කායයක ඇක්සිඩන්ට් එකක් වුණත් සාමාන්‍යයෙන් අපෙන් ඇක්සස් එකක් ඒගොල්ලෝ තියාගෙන ඉන්නවා 250ක් හෝ ඊට වඩා වැඩි ගාණක්. ඉතින් ඒකින්ද මේ පවුන්ඩ් 250 නොසලකා හරින තත්ත්වයක තමයි ඉන්නේ. ඒ වුණාට අපි දන්නවනේ අපිට ඒකේ තියෙන වටිනාකම. අපි දේවල් අපි පරිස්සම් කරගන්න අපි දැනගන්න ඕන. ඒකයි මම මේ දේවල් ඔයාලට කියලා දෙන්නේ. හරි. මෙහි HMRC එක තියෙනවානේ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඕගොල්ලෝ වැඩ කරලා අවුරුද්ද අවසානයේදී රජයෙන් ඕගොල්ලන්ගේ වැඩිපුර ටැක්ස් අරන් තිබ්බොත් ඒ ටැක්ස් ඕගොල්ලන්ට රිෆන්ඩ් එකක් විදිහට ඒගොල්ලෝ ආයි මෙහි සාමාන්‍යයෙන් ටැක්ස් එක පටන් ගන්න අප්‍රේල් වලදී අප්‍රේල් වලින් පස්සේ ඕගොල්ලන්ට රිෆන්ඩ් එක. දැන් මට ගිය අවුරුද්දේ මම වැඩිපුර ටැක්ස් ගෙවලා මට ඒ රිෆන්ඩ් එක හම්බුණා. හැබැයි ඒක මට හම්බුනේ මට ඒගොල්ලෝ ලියුමක් කියවනවා මෙන්න මෙහෙම ඔයා මෙච්චර ගාණක් accounts එක හදලා මෙච්චර ගාණක් ඔයාට මේ අපි දෙන්න ඕන අපි ඔයා වැඩිපුර ටැක්ස් ගෙවලා තියෙනවා අපේ රජයට. ඒකින්ද මේ ගාණ ඔයාලට තියෙන මේක කරන්න අපේ gov.uk site එකට ගිහිල්ලා ඒ ඉන්ස්ට්‍රක්ෂන් එක දීලා තියෙනවා. ඒක අපිට රිෆන්ඩ් කරගන්න පුළුවන් විදිහට. ඒතකොට ඒක කරලා පස්සේ දවස් ගාණක් ඇතුළත අපේ account එකට වැටෙනවා. ඒක ඔෆිෂියල් විදිහට තමයි ඒ රිෆන්ඩ් එක අපිට එවන්නේ. හැබැයි ස්කෑමර්ස්ලා ඕක යූස් කරනවා ඔයගොල්ලන්ගේ account details ඒගොල්ලෝ සතු කරගන්න. ඒකින්ද ඔයගොල්ලෝ කොයිම වෙලාවකත් ෆෝන් එකකින් හරි කෝල් එකකින් හරි ඔයාගේ ටැක්ස් රිෆන්ඩ් එකක් තියෙනවා කියලා කිව්වොත් ඒකට අහු වෙන්න එපා. ඒක බොරුවක්. එහෙම රිෆන්ඩ් එකක් තියෙනවා නම් ඒක එන්නේ ඔයගොල්ලන්ගේ මේල් බොක්ස් එකට ලියුමක් විදිහට. ඊට පස්සේ ඒක අපෙන් එහෙම ඩීටේල්ස් ඉල්ලන්නේ නැහැ. ඉල්ලන තැනක් එනවා gov.uk එකේ. ඒගොල්ලෝ ඒක ඔෆිෂියල් විදිහට ඒක කරනවා. ඉතින් ඔයගොල්ලන්ට ඒක විශේෂයෙන්ම මම කියලා තියෙනවා දැන් සයිට් මම කිව්වේ Facebook එක මොගලන්ට සයිට් එක විදිහට දෙන්න පුළුවන්. ඔයගොල්ලෝ හැක් කරද්දි URL එක බලන්න. URL එක අනිවාර්යයෙන්ම වෙනස්. එකම URL එකට ගහලා ඒගොල්ලන්ට ගන්න බැරි වෙයි. ඒකින්ද URL ගැන අවධානයෙන් ඉන්න. නැත්තම් මොනවා හරි මිස්ටේක්ස් තියෙන. ඉතින් ඔරිජිනල්ම විදිහට හදන්නේ වැති. දැන් මම කිව්වේ අපි අර මගේ කලින් යාළුවට කෝල් එක ආවේ ෆෝන් එකේ. ඒ කියන්නේ ඒ නම්බර් එකෙම තමයි කෝල් එක ආවේ. ඒ නම්බර් එකම ඉතින් එක්සැක්ට් විදිහට හැක් කරලා ඒකෙන් කෝල් එක අරන් තියනවා. ඒ කියන්නේ අපිට ඩිස්ප්ලේ වෙන විදිහට. ඉතින් ඔක්කොම කරන්නේ අල්ලපු රටෙන්. ඒකින්ද ඔයගොල්ලෝ ඔයාලන්ට එන කෝල් එකේ ඇක්සන්ට් එකත් හැමතිස්සෙම බලන්න. ඒක ඉන්දියන් ඇක්සන්ට් එකකට සමාන නම් දෙපාරක් හිතන්න මොනවා හරි පේමන්ට් එකක් කරන්න කලින්. ඒක තමයි ඉතින් ඊළඟට මට දැනුවත් කරන්න තියෙන්නේ. තව දෙයක්. ඉතින් මේක මේ මට වෙච්ච දෙයක් නෙමෙයි මම අහලා තියෙනවා. සාමාන්‍යයෙන් ඔය ඕගොල්ලන්ගේ හිතන්නකෝ කායික ඇක්සිඩන්ට් වුණා කියලා ඕගොල්ලන්ට කොයිම කවලේ හරි ඕගොල්ලන්ගේ කායික මෙහෙම ඇක්සිඩන්ට් වුණාට පස්සේ ඒක පොඩ්ඩක් ඔළුවේ තියාගෙන ඉන්න. ඊට පස්සේ ඔයගලන්ට කෝල් එකක් එන්න පුළුවන් මේ ඔයගලන්ට ඉන්ෂුරන්ස් එකෙන් ගාණක් ගෙවන්න තියෙනවා. ඒ ඉන්ෂුරන්ස් එකෙන් ඒ ගාණ රිෆන්ඩ් කරගන්න ඕන නම් මේ කියලා මොනවා හරි මෙතඩ් එකකින් දාලා අපිට ගෙවන්න. හරි ඒ විදිහට එන්න පුළුවන්. හැබැයි ඔයගොල්ලෝ දන්නවනේ ඔයගලන්ට එහෙම ගාණක් එන්න තියනවද නැද්ද කියලා. ඒකෙන් තමන් ගැන හැමතිස්සෙම තමන් කරන වැඩ ගැන අවධානයෙන් ඉන්න.
එතකොට ওই දේවල් වලින් බේරෙන්න පුළුවන්. ඉතින් අර ඔයාලට මෙන්න මේ කාර් එක ඇක්සිඩන්ට් එක වුණා. ඒක ඇක්සිඩන්ට් එකේ මෙච්චර පාඩුවක් වුණා. මේක අපි ගෙවන්න ඕන ඔයාට. මෙන්න මේ ගෙවන්න. මෙන්න මේකට අපිට ඔයාගේ අපි මේ සල්ලි දාන්න වගේ එක. ෆයිනලි එන්නේ මොන වැල් බයිලා වගේ හුවත් මම ඒ ටික කම්ප්ලීට් නොකර කියන්නේ ඒකයි. බලා බ්ලා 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 කියාගෙන ගිහිල්ලා ෆයිනලි එන්නේ ඔයාගේ account details ඉල්ලගෙන. අන්න එතනදී පරිස්සම් වෙන්න. හරිද? ඔයගලන්ට එන්න නැති සල්ලියකට ඔයගොල්ලෝ account details share කරගත්තොත් වෙන්නේ තීන තුට්ටු දෙකට කෙලවෙන එක. ඉතින් ඕක ගැන හරියට අවධානයෙන් ඉන්න. මේ තව දෙයක් වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් දැන් ඔයගොල්ලෝ අලුත් නම් මේ රටට ඔයගොල්ලෝ ඕනම දැන් ලංකාවේ වුණත් ඔයගොල්ලෝ දන්නේ නැති තැනක විදිනකොට ඔයගොල්ලෝ ටිකක් ඒකට හුරු නෑනේ. මම අපේ අම්මා මට දීලා තියෙන දේ මත ඕන දිහාවක යනවා නම් මට ඒක හොඳට මතකයි. දන්න එක වගේ ඵලයන් කියලා. ඕනම තැනක නොදන්න එකෙක් වගේ කිව්වොත් උඹව අල්ලන්න ඕන තරම් කට්ටිය ඉන්නවා. දන්න එක වගේ ඵලයන් කියලා මට පොඩි කාලේම අපේ අම්මා කියලා දීලා තියෙනවා. ඒකෙන් තමයි ඕන තැනක ගියොත් මම යන්නේ නිකන් ඒක කාලා වතුර බිපු මිනිහෙක් වගේ. හැබැයි සමහර තැන් එනවා. ඉතින් එහෙම නැති තැන්. ඉතින් එහෙම අසරණ තැනුත් තියෙනවා අපි. හැබැයි ඕගොල්ලෝ දැන් මේ අගේ රටකට ආවම අලුත් කියලා හිතන්න එපා. ඕගොල්ලන්ට මැප් එක තියෙනවා. ගොඩක් කට්ටියකින් අහන්න යන්න එපා දේවල්. ඒක අපි දන්නේ නැහැ මිනිස්සු උදව් කරන්න ඉන්න මිනිස්සුත් ඉන්නවා. ඇත්තටම උදව් කරන මමත් උදව් කරන් තියෙන මිනිස්සුකින් ඕන තරම් එහෙම උදව් කරන මිනිස්සු ඉන්නවා. හැබැයි ඕන කෙනෙක්ගෙන් ඒක අහද්දී ඕගොල්ලෝ පුළුවන් තරම් තමන්ගේ ස්වයං අධ්‍යයනය කරලා ඒ දේ ගැන ස්ටඩි කරලා ඒ තැනකට අපි හිතමු කොහෙද තැනකට යනවා කියලා. ඔයගොල්ලෝ ලන්ඩන් ආපු කාලේ ලන්ඩන් බලන්න යනවා. ඒතර ලන්ඩන් වල තියෙන දේවල් මේ මැප් එක ඔයගොල්ලන්ට ස්ටඩි කරලා යන්න පුළුවන්. එතකොට ඔයගොල්ලන්ට අතනින් මෙතනට යන්න කොහොමද මෙතනින් අතනට යන්න කොහොමද කියලා මේ වගේ ඕන තරම් YouTube channel තියෙනවා. මගේ channel එකේ නෙවෙයි ඕන තරම් channel තියෙනවා. ඒ channel වලින් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ඒක බලලා අනිවාර්යෙන් යන්න. එතකොට කෙනකින් අහන්න තියන්න එපා. ඇහුවට කමක් නැහැ. අහන්න එපා කියන නෙමෙයි කියන්නේ. හැබැයි එතනදී ඔයා අලුත් කියලා දැනගත්තොත් ඔයාට කට්ටිය ෂොට් එක දෙන්න ඉන්න කට්ටිය වැඩි මේ රටවල් වල. අන්න ඒක මේ මෙතනින් මම කියන්න උත්සාහ කරන්නේ. ඉතින් ඒකින්ද ඒ ගැන අවධානයෙන් වැඩ ටික කරන්න. එතකොට ඒ ටික කරගත්තට පස්සේ ඇත්තටම ඔයගලන්ට ගොඩක් දේවල් වලට අහු නොවි මේ තමන්ගේ දේවල් ටික පරිස්සම් කරගෙන ජීවත් වෙන්න පුළුවන්. ඉතින් එතකොට තව ඒකම තව මට මතක් කරන්න ඕන ඕගොල්ලන්ට මේ තව වෙන්න පුළුවන් දෙයක් තමයි ඕගොල්ලන්ව ටිකක් බය කරලා මොන හරි දෙයකට බය කරලා. එතකොට දැන් හිතන්නකෝ මට පර්සනලි තියෙනවා සාමාන්‍යයෙන් මම මොකක් හරි ස්ට්‍රෙස් වුණාට පස්සේ මොන හරි දෙයකට බය වුණාට පස්සේ අර වෙන දේවල් හිතෙන්නේ නැති වෙලා. ඒ වෙලාවට අපිව නම්ම ගන්න ලේසි මොන හරි දේවල් වලට. ඉතින් ඒක දැන් මම එහෙම නැවෙනවා කියන එක නෙමෙයි මම මීන් කරේ. හැබැයි ඒක එක්කෙනාගේ පර්සනලිටි එක එහෙම වුණාම ඉතින් හිතන්නකො මොනවාරි අසරණ වෙන තැනකට අපි බොරු තැනකට අසරණ කරනවා කියලා අපි හිතන්නකො අපිට මොනවාරි බොරුවක් කියලා මෙයාට මෙහෙම වුණා අරයට මෙහෙම වුණා කියලා අපිට කොල්ලක් එනවා කියලා. අන්න ඒ වගේ තැන්වලදී අපි පරිස්සම් වෙන්න ඕන. අපි හිතන්න ඕන. අපි ගැන අවධානයෙන් ඉන්න ඕන. එක්සයිට් වෙන්න නරකයි. එතකොට ඒක ස්ට්‍රෙස් එක ගන්න නරකයි. මෙතනට හොඳට දෙන්න මෙතනට නෙමෙයි මෙතනින් හිතන්න හැමතිස්සෙම. එතකොට මේ දේවල් වලින් පරිස්සම් වෙත හැකි. ඉතින් ආයි මතක් කරනවා අපේ channel එකට අලුත් නම් අපේ channel එක තාමත් grow වෙන channel එකක්. ඉතින් අපිට මේක ඉස්සරහට ගොඩ දාගන්න support එක දෙන්න. ඒකින්ද අනිවාර්යෙන්ම අපේ videos වලට like කරන්න, comment කරන්න. ඔයගොල්ලෝ මේවා මොන හරි දෙයක් ගත්තා නම් අනිවාර්යෙන්ම ඒක අපිට comment එකකින් share කරන්න. ඒක අපිට වැදගත්. ඉතින් subscribe කරන්න. යාළුවෝ අතර share කරගන්න. ඉතින් ඒක මටත් වටිනවා. මගේ channel එක මම ඉස්සරහට කරගෙන යන්න මට වටිනවා. ඉතින් ඒකින්ද මම ඒකත් මතක් කරමින් ඔයගලන්ට අද වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. හිතනවා ඔයගලන්ට යූස්ෆුල් වීඩියෝ එකක් මේ සතිත් මට ගේන්න පුළුවන් වුණා කියලා. ඉතින් එහෙනම් ඉතින් ආයි ලබන සතියේ තව අලුත් වීඩියෝ එකක් අරන් අපි ඔයාලව හම්බෙන්න එන්න. එහෙනම් ඉතින් හැමෝටම ජය වේවා. පරිස්සමෙන් ඉන්න. සතුටින් ඉන්න. ඔය ටික තමයි කියන්න තියෙන්නේ. අපි ඉල්ලෙන්න. ජය වේවා.